Hello guys, welcome back to my channel. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද අපි කික් එකකුයි බේස් එකකුයි ලෙවල් හදාගන්න කියලා. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්න තමයි මේ කික් එකයි බේස් එකයි ලෙවල් කොහොමද හදාගන්නේ. ඉතින් ගොඩක් අයට සබ්වූෆර්ස් ඒ වගේ මොනිටර්ස් හොඳ මොනිටරින් සිස්ටම් එකක් නැති හින්දා ඒගොල්ලන්ට කික් එකයි බේස් එකයි හදාගන්න බෑ. මොකද ඒගොල්ලන්ගේ මික්ස් ඊට පස්සේ කාර් එක හරි වෙන කොයි හරි අහන්න ගියාට පස්සේ ඒගොල්ලන්ගේ එක්ක කික් එක වැඩි එහෙම නැත්නම් බේස් එක ඒ දෙක බැලන්ස් නැහැ. ඒක නිසා අපි කොහොමද බේසික් විදිහට කික් එකයි බේස් එකයි කොහොමද අපි ලෙවල් තියලා හදාගන්න කියලා බලන්න අපි බලමු. මේ සේරටම කලින් මම EQ කරන ඒවා ඊට පස්සේ processing සේරම compression අනම්මනම් දාලා සේරම දාලා තමයි මේ වැඩේට සෙට් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඒවා කරලා තමයි ඊට පස්සේ මේ වැඩේට සෙට් වෙන්න ඕනේ. ඉතින් මේ වැඩේට මම අද use කරන free plugin එකක්. MV meter 2 කියලා plugin එකක්. ඒක ඔයගලන්ට මම පහළ description එකේ link එකක් දාන්න. ඒක මේ TB Pro Audio කියන කම්පැනි එකෙන් තමයි මේ free plugin එක ඔයගලන්ට ගන්න පුළුවන්. අතට මේක download කරන්න පුළුවන් ඔයගලන්ට ගිහලා free. මම link එක දාන්නම් පහළ. Okay, අපි බලමු කොහොමද මේ කික් එකයි බේස් එක මික්ස් කරගන්නේ මේ VU meter එක use කරලා කියලා. ඉතින් මම මගේ master bus stereo out bus master bus එකට දාගෙන තියෙනවා මේ plugin එක. ඔයගොල්ලන් බලන්න පුළුවන්. මෙහෙම plugin එකක්. එතකොට මම කරන්න යන්නේ මගේ කික් එක මම ගන්න යන්නේ -3 වලට කිට්ටුවර ගන්න යන්නේ කික් එක. බලමු කික් එක මම කලින්ම හදාගෙන තිනවා. අපි කික් එක විතර කොහොමද අප -3 කිට්ටුවට ගමු. දැන් මම ෆේඩ් එක උස්ස ගන්නවා මේක -3 වලට හිට වෙනකන්. ඔයගලන්ට මෙතන ඇවරේජ් එක බලන්න පුළුවන්. එතනින් ලේසි ඔයගලන්ට -3 කිට්ටුවට හදාගන්න. ඔයගලන්ට පේනවාද දැන් මේක -3.1 වගේ -3 කිට්ටුවට අපිට ගන්න පුළුවන්. ඒක ඉතින් එහෙම වෙනවා. ඒක ඔයගලන්ට ඕනනම් ඒ කොහොමද ඩයිනමික්ස් ඉඳ ඒක එහෙම වෙනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ -3 ආසන්න වශයෙන් -3 කිට්ටුවට ගත්තා නම් ගොඩක් දුරට හරි. මම චුට්ට අඩු කරගන්නවා මෙතන 3.1 වගේ. ඕකේ. ඊට පස්සේ මම කරන්න යන්නේ බේස් එක ලෙවල් අප් කරනවා 0 dB වෙනකම්. ඉතින් 0 dB වල කිට්ටුවට ආවා. අපිට ඉතින් ඊට පස්සේ මතක තියාගන්න මේ කික් එකයි බේස් එක දෙකම එකට එකතු වෙලා තමයි මේ 0 dB වලට එන්න ඕනේ. නැතුව බේස් එක විතරක් කික් එක ඇඩ් වුණාට පස්සේ බේස් එක විතරක් ආයි සෝලෝ කරලා 0 dB වලට අපි ගන්න නැහැ. කික් එකයි බේස් එක දෙකම එකතුව තමයි 0 dB වලට ගන්න. මුලින්ම කික් එක -3 වලට අරගෙන ඊට පස්සේ අපි බේස් එක ඇඩ් කරනවා 0 dB වෙනකම්. ඉතින් ඔයගලන්ට මේ දෙක ලෙවල් හදාගත්තට පස්සේ ඊතුරු ඉන්ස්ට්‍රුමන්ට් ටික ඔයගලන්ට හදාගන්න පුළුවන්.